හරි ඔයා වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ. ඉතින් මෙන්න මෙතනවා මේක මෙන්න මේ විදිහට මෙන්න මේ පොප් එකක් ඇවිල්ලා තියෙනවා. මේක ක්ලෝස් කරගන්න ඕන. මෙතන ඔයා ක්ලික් කරගන්න ඕන මෙන්න මේ start with $30 free කියන එක. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන XM එකේ registered page එක ඇවිල්ලා තියෙනවා. මෙතන automatically country එක set කරලා තියෙනවා. මෙතනින් ඔයා ඊමේල් එක ඊට මෙතන රෙජිස්ටර් කියන එක ක්ලික් කරගන්න ඕන. හරියට පස්සේ ඔයාලට ඊමේල් එක ඇවිල්ලා තියෙක චෙක් කරගන්න කියලා හරි ඔයාලට මෙන්න මේ විදිහට exam verify your email කියලා address කියලා මෙන්න එතන ඊමේල් එක ඇවිල්ලා තියෙනවා. මේකෙන් මේක verify email කියන එක ක්ලික් කරගන්න. හරියට පස්සේ email address verified කියලා වැටෙනවා. හරි මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක verify your account to claim your $30 no deposit necessaries කියලා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් verify now කියන එක ක්ලික් කරගන්න. මේ වගේ step 1 personal details fill කරගන්න එනවා. මෙතනින් ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මේකේ personal details select කරගනිද්දී ඔයාලට අවුරුදු 18 නම් ඔයාලට identity එකක් තියෙන්න ඕන. identity English වලින් තියෙන identity එක photo එකක් සහ address verification එකක් කරන්න ඕන මේකේ. ඉතින් ඔයාලට identity එකක් නැත්නම් ඔයාගේ අම්මගේ තාත්තගේ identity එක use කරලා මේකේ login verify කරගන්න පුළුවන්. හරි ඔයාලට පොඩි පොප් මේ එකක් එන්න පුළුවන්. එතනින් ඔයා yes හරි no හරි ක්ලික් කරගන්න ඕන. කිසි ප්‍රශ්නයක් නැහැ කලින් එකේ නම්. දැන් මෙතන proof of identity එකේ ඔයාගේ identity එක upload කරන්න ඕන. මෙන්න මේ විදිහට මෙතනින් මේක හරියටම බොඳ නොවි PDF එක හෝ photos තියෙන්න ඕන. මේක proof of residence කියන්නේ ඔයාගේ address එක verify කරන එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට upload කරගන්න පුළුවන්. මම මෙතන upload your document හරි ඊට පස්සේ මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ window එකක් මේ වෙන්න පුළුවන් ටිකක් your identification your verify successful කියලා ලොකෝට වෙන්නන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්න නැහැ. දෙකම එක විදිහටම තමයි වෙලා තියෙන්නේ. හරි ඔයාලට මෙන්න මේ වගේ mail එකක් ඇවිල්ලා තියෙන්න පුළුවන් XM එකෙන් we can confirm good reception of your necessary identification document and that your account is now verified කියලා verified කියලා වැටෙනවා. ඔයාලට මේක දවසක් දෙකක් ඇතුළත අනිවාර්යෙන් verify වෙනවා. මම මෙතනින් back වෙලා Google Chrome browser එක open කරලා XM website එකට ගිහලා මෙතනින් login වෙනවා. email password දීලා. okay. හරි login වුණාට පස්සේ මෙන්න මේ වගේ area එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙතන real කියන එක ඔයාලට 0 කියලා පෙන්නන්නේ මොකද මේකේ ඔයාලට මේකේ නෙමෙයි ඔයාලට trade කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට free හම්බෙන්න ඩොලර් තිය බලා ගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ app එකක් download කරගන්න ඕන. ඒ app එක තමයි අපි ඔක්කොම trading කරන්නේ. ඔයාලට කැමති නම් මේක deposit කරගන්නත් පුළුවන්. deposit tab එකට ගිහිල්ලා මම මේ ගැන videos ඉදිරියේදී ගේන්නම්. හරි දැන් Play Store app එක open කරලා ඔයා search කරගන්න ඕන Meta Trader 5 කියලා. මෙන්න මේ application එක open කරගන්න ඕන. open කරගෙන හරි ඔයාලට මේකේ මට කියන්නම් තුනා මේකේ account එකක් හදාගන්න ඕන. account එකක් හදාගෙන තමයි දැන් මම මේ විදිහට add කරපු account එකට ඔයා select කරලා මේ විදිහට sign in වෙන්න ඕන. sign in වෙලා ඔයා මෙතන history කියන එක tab එකට යන්න ඕන. history කියන tab එක ඔයාලට බලා ගන්න පුළුවන් all symbols වල credit කියන තැන ඉස්සරහ ඩොලර් 30ක් තියෙනවා. credit කියන තැන ඉස්සරහ ඩොලර් 30ක් තියෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි ඔයාගේ ඩොලර් 30. මේකෙන් ඔයාලට trade කරන්න පුළුවන් ඩොලර් 30ට මෙන්න මෙතන trading tab එකේ මෙතන ඔයාලට බලන්න පුළුවන් මෙතන credit free margin ඩොලර් 30යි කියලා තියෙනවා. ඉතින් ඔයාලා trade කරන්න තමයි ඩොලර් 30ක් දීලා තියෙන්නේ. හැබැයි ඔයාලට මේක trade කරන්න නම් අනිවාර්යයෙන්ම සතිය දවසක් වෙන්න ඕනේ. එහෙනම් ඒ කියන්නේ සෙනසුරාදාට මේ market එක close තියෙන්නේ. මෙන්න මේ chart එක බලන්න පුළුවන් සෙනසුරාදාට මේ market එක close. ඉතින්
වාට අනිවාර්යෙන්ම සති දවසක තමයි එක ට්‍රේඩ් කරන්න පුළුවන්. හරිදි මෙන් මේ විතර තමයි වගේ ඩොලර්ස් තිය ගන්න ට්‍රේඩ් කරන විඩියෝ ඉදිරියෙන් මං කියනවා. එහෙනම් පල්ලෙහා තියෙන රතු සබස්ක්‍රයිබ් බටන් ක්ලික් කරලා එහා පැත්තේ තියෙන බෙල් එකෙන් ක්ලික් කරලා මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සුබ දවසක් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.